මේ මන්ත්‍රයට හැමෝම පිළිගන්නවා. ChatGPT කියන්නේ එකක් විතරයි. හරිද? එතනින් එහාට අනිත් දේවලුත් දැනගන්න ඕනේ නැහැ. ඔයා දන්නවද ChatGPT Excel files generate කරන්න පුළුවන් කියලා? ChatGPT click කරලා අලුත් chat එකක් ගන්න. ළමයි මෙයාට කියලා අපි පොඩි සිංගිති මැක්‍රෝ එකක් ලියාගමු. හරි. ඔයා දන්නවද AI වලට පුළුවන් කියලා ඔයාට Word document එකක් හදලා දෙන්න අපිට ලියලා දෙන්නේ නිකම්ම නිකන් මේ එකක් නෙමෙයි. docs කියන library එක import කරලා graph alignment පාවිච්චි කරලා ඔයා දන්නවද මේ image generate එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් images generate කරගන්න. කොහොමද AI tool එකක් පාවිච්චි කරලා AI tool එකක් හදන්න කියන එක ගැන. මේක coding level එකේ වීඩියෝ එකක දෙනවා කියලා එක එක අපි නිශ්ශබ්ද දැන් දෙනවා. ඉතින් ඒවා කොහොමද අපි අයින් කරලා ඉක්මනට අපේ වීඩියෝ එක refocus කරලා ගන්න. ඔයගොල්ලන්ට අද කියා දෙන්න යන්නේ hand gesture tool එකක් හදන්න කියලා. ඉතින් 5 4 3 2 1 great now